ලෝක පුරා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ කඩා ඉවත් කරපු කොන්ක්‍රීට් කොටස් රළු සමාහාරක එහෙම නැත්නම් කෝස් ඇග්‍රිගේට් විදිහට නැවත කොන්ක්‍රීට් නිෂ්පාදනයට යොදා ගන්න පටන් ගෙන තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ අන්න ඒ සම්බන්ධව. ලෝකේ දැනට වැඩිපුරම භාවිතා වෙන ඉදිකිරීම් මාධ්‍ය කොන්ක්‍රීට්. වසරකට කොන්ක්‍රීට් ටොන් මිලියනයක් පමණ පරිසරයට මුදා හරිනවා. මේක නිකරුණේ මුදා හැරපුවාම පස්සේ සාරභාවයට ඒ වගේම එන්වයරන්මන්ටල් පොලියුෂන් එකට විශාල හේතුවක් වෙනවා. පරිසරයට විශාල හානියක්. එතකොට මේක නැවත කඩලා නැවත කොන්ක්‍රීට් හදන්න යොදා ගන්න එක ආර්ථික වශයෙන්ම ආසියක් ඒ වගේම පාරිසරික වශයෙන් ඉතා විශාල ජයග්‍රහණයක්. මේ කඩා ඉවත් කරපු කොන්ක්‍රීට් කොටස් ආපහු ඇග්‍රිගේට් විදිහට පාවිච්චි කරන්න කලින් ඒ හා සම්බන්ධ මික්ස් වෙලා තිබිය හැකි රේන්ෆෝස්මන්ට් ඒ කියන්නේ කම්බි කොටස් ඒ වගේම ෆවුන්ඩේෂන් මැටීරියල්ස් අපි හිතමු ගඩොල් කෑලි ඒ වගේ ෆවුන්ඩේෂන් එක සඳහා පාවිච්චි කරපු වෙනත් කොන්ක්‍රීට් නොවන කොටස් ඒ වගේම සොයිල් ඒ කියන්නේ මික්ස් වෙලා තියෙන පස් ඒ සියල්ල ඉවත් කිරීම සිදු කළ යුතුයි. ඒ කොටස් ඉවත් කිරීම කළ හැකි ක්‍රම කීපයක්ම තියෙනවා. ස්ක්‍රීන් කියන මෙතඩ් එකට කරන්න පුළුවන්. එයා සෙපරේෂන් මෙතඩ් එකට කරන්න පුළුවන්. නැත්නම් ඩිමොලිෂන් මෙතඩ් එකට. එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොමැග්නට් භාවිතයෙන් ඒ කියන්නේ විද්‍යුත් චුම්බක පාවිච්චි කරලා මේ සෙපරේෂන් ක්‍රියාවලිය කරගන්න පුළුවන්. කොහොමරි මැනුවලි එහෙම නැත්නම් අපි අතින් හෝ එහෙම නැත්නම් යාන්ත්‍රික ක්‍රමයකට හරි මේ සෙපරේට් කරගන්න මැටීරියල් appropriate sizes වලට හදාගන්න වෙනවා. සාමාන්‍යයෙන් අපිට ලැබෙන්නේ මිලිමීටර් 20 මිලිමීටර් 50 අතර කැබලි වශයෙන් තමයි මේක කඩාගෙන සකස් කරගන්න පුළුවන් වෙන්නේ. සිදු කරපු රිසර්ච් කිහිපයකටම අනුව මේ ක්‍රෂ් කරපු ඇග්‍රිගේට් සම්පූර්ණ වශයෙන් කොන්ක්‍රීට් එකක් හදාගන්න යොදා ගන්න හැකියාවක් නැහැ. සාමාන්‍යයෙන් භාවිතා කර හැකි ප්‍රමාණය තමයි පාවිච්චි කරන රළු සමහාරක. එහෙම නැත්නම් කෝස් ඇග්‍රිගේට් වලින් 30% වෙනුවට අර කොන්ක්‍රීට් කඩලා හදාගත්ත ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් යොදා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් විවිධ ප්‍රොපෝර්ෂන්ස් විවිධ percentages විවිධ ප්‍රතිශතයන්ගෙන් මේ ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් භාවිතා කරලා කොන්ක්‍රීට් එකට හරියන ප්‍රොපෝර්ෂන් එකක් හරියට අනුපාතයක් සාදා ගැනීම පරීක්ෂණාත්මකව සිදු කරොත් ඒක හොඳ ප්‍රතිඵල ලබා දෙන බවයි රිසර්ච් වලින් පවසන්නේ. කොහොමරි මේ ක්‍රෂ් කරපු ඇග්‍රිගේට්ස් අපිට කන්ස්ට්‍රක්ෂන් වලදී විශාල පරාසයක භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේක කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. සකස් කළ ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට් සහ සකස් නොකළ processed and unprocessed ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් විදිහට කැටගරි දෙකකට වෙන් කරගන්න පුළුවන්. මේකෙන් unprocessed එහෙම නැත්නම් සකස් නොකළ ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් පාවිච්චි කරන්න පුළුවන් විශාල ප්‍රමාණ වලින් යොදා ගන්න තැන්වලට. ඒ කියන්නේ මෑස් ෆිල් වලට. අපි හිතමු ඩ්‍රේනේජ් වල බේස් එක ෆිල් කරන්න. ඩ්‍රේනේජ් කියන කාණු පද්ධති වල බේස් එක ෆිල් කරන්න. ඊළඟට රෝඩ් කන්ස්ට්‍රක්ෂන් පාරවල් නිර්මාණය කිරීමේදී. ඊළඟට මේක පාවිච්චි කරන්න පුළුවන් ගංගා නිම්ලවල ඉවුරු කාදනය සඳහා අපි මැටීරියල්ස් ෆිල් කරනවා. මේ වගේ දේවල් වලට මේ සකස් නොකළ ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් ටික යොදා ගන්න පුළුවන්. එතකොට මේ සකස් කරපු එහෙම නැත්නම් processed ක්‍රෂ්ඩ් ඇග්‍රිගේට්ස් අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙනත් දේවල්. බ්‍රිජස් වල එහෙම නැත්නම් පාලම් වල ස්ට්‍රක්චරල් වැඩ කටයුතු වලදී. ඊළඟට ලීන් කොන්ක්‍රීට් එක මෑස් කොන්ක්‍රීට් කියලා අපි කියන්නේ. ලීන් කොන්ක්‍රීට් එක ඇග්‍රිගේට්ස් විදිහට පාවිච්චි කරන්න පුළුවන්.
ඊළඟට bitumen වල aggregate එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට pavements, curbs, ramps මේ වගේ දේවල් වලට මේ processed type එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද මේ කොන්ක්‍රීට් වල properties වලට මේ recycled aggregates භාවිතා කිරීම affect වෙන්නේ බලපෑම් කරන්නේ කියලා. අපි කොන්ක්‍රීට් වල එක් property එකට මොන වගේ වෙනස්කම්ද සිද්ධ වෙන්නේ කියලා කතා කරලා බලමු. මේ සියල්ල කතා කරන්නේ විවිධ රිසර්චර්ස්ලා විසින් විවිධ රිසර්ච් පදනම් කරගෙන ලැබිච්ච ප්‍රතිඵල අනුසාරයෙන්. අපි මුලින්ම කතා කරමු කොන්ක්‍රීට් වල ස්ට්‍රෙන්ත් එක. එහෙම නැත්නම් කොන්ක්‍රීට් වල ශක්තියට කොහොමද බලපාන්නේ කියන එක. රිසර්චර්ස්ලා හොයාගෙන තියෙන දෙයක් තමයි 50%ත් 100%ත් අතර ප්‍රමාණය. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම හෝ අර්ධ වශයෙන් මේ රීසයිකල්ඩ් ඇග්‍රිගේට් යූස් කරලා කොන්ක්‍රීට් හදපුවාම ඒකේ කොන්ක්‍රීට් ස්ට්‍රෙන්ත් එක 105-125 අතර ප්‍රමාණයකින් අඩු වෙනවා කියන එක හොයාගෙන තියෙනවා. නමුත් රීසයිකල් ඇග්‍රිගේට් 30ක් වගේ ප්‍රමාණයක් යොදාගත්තොත් අනිත්‍ය නැචරල් ඇග්‍රිගේට්ස් යොදාගෙන රීසයිකල් ඇග්‍රිගේට් 30ක් විතර යොදාගත්තොත් ඒක කොන්ක්‍රීට් ස්ට්‍රෙන්ත් එකේ ලොකු වෙනස්කමකට හේතුවක් වෙන්නේ නැහැ කියලා රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා. නමුත් 7th day strength එක 7 day strength කියන්නේ දවස් 7කදී ලබන හොයන compressive strength එක ඒක natural aggregates පාවිච්චි කරපු අවස්ථාවට වඩා recycle aggregate පාවිච්චි කරපු අවස්ථාවේ අඩු වගයක් ගන්නවා කියලා රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා. ඊළඟට flexural strength එක concrete එකේ රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා flexural strength එකට ලොකු බලපෑමක් කරන්නේ නැහැ recycle aggregates. ඒක 10% වලින් විතර ප්‍රමාණයකින් තමයි flexural strength එක සාමාන්‍ය අඩු විය හැක්කේ කියලා රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා. මේ 10% වලට හේතු වෙලා තියෙන්නේ මේ කොන්ක්‍රීට් ඩිමොලිෂ් කරද්දී, ක්‍රෂ් කරද්දී, කුඩු කරද්දී ඒවල ඊටම දුර්වල ජොයින්ට්ස්, දුර්වල තැන් නිර්මාණය වීම නිසා තමයි පළුදු තියෙන තැන් නිර්මාණය වීම නිසා මේ 10%ට හේතු වෙන්නේ. ඊළඟට durability of concrete එක. මේ durability of concrete එක ගැන හොයන රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා මේ durability එක රඳා පවතින්නේ මේ ක්‍රෂ් කරපු එහෙම නැත්නම් රීසයිකල් කරපු ඇග්‍රීගේට් වල ඒ කලින් තිබ්බ ස්ට්‍රක්චර් එකේ වයස අනුව ඒ කියන්නේ කොච්චර පරණද කියන එක අනුව ඒ වගේම මොයිස්චර් කන්ටෙන්ට් එක ඊළඟට වෝටර් සිමෙන්ට් රේෂියෝ එක සහ අපි ක්‍රෂ්ඩ් කොන්ක්‍රීට් එහෙම නැත්නම් රීසයිකල්ඩ් කොන්ක්‍රීට් ඇග්‍රීගේට්ස් කොච්චර ප්‍රමාණයක් පර්සන්ටේජ් එක යොදනවද කියන මේ කරුණු හතර මතම රඳා පවතිනවලු කොන්ක්‍රීට් ඩියුරබිලිටි එක. කොහොම හරි ඉන් ජෙනරල් රීසයිකල්ඩ් ඇග්‍රීගේට් භාවිතා කරපු කොන්ක්‍රීට් ඩියුරබිලිටි එක ගොඩක් අඩුයි natural aggregate පාවිච්චි කරපුවට වඩා. ඒකට හේතුව තමයි ලොකු porosity එකක්. porosity එකක් කියන්නේ ඇතුලේ voids ප්‍රමාණය වැඩි recycle aggregate use කරපු එකේ. ඒක තමයි ඒ durability අඩුවීමට හේතු වෙලා තියෙන්නේ. මේ durability එක අඩුවීමට තව එක් හේතුවක් තමයි මේ aggregate recycle aggregate use කරපු concrete එක carbonation එකට ඊළඟට chloride penetration එකට ඊළඟට reinforcement decay වෙන එකට ඒකට දක්වන ප්‍රතිරෝධය අඩුයි crushed aggregates පාවිච්චි කරපු එහෙම නැත්නම් recycle aggregate පාවිච්චි කරපු concrete වල. කොහොම නමුත් fly ash, slag cement ඊළඟට silica fume මේ වගේ දේවල් පාවිච්චි කරලා මේ concrete වල durability එක වැඩි කරගන්න පුළුවන් යම් තාක් දුරකින්. ඊළඟට modulus of elasticity එක ගැන හොයපු රිසර්චර්ස්ලාට හම්බෙලා තියෙන්නේ මේ recycle aggregate පාවිච්චි කරලා හදන කොන්ක්‍රීට් වල modulus of elasticity එකේ අඩුවීම ඉතාල විශාල වශයෙන් සිදුවෙන බව. ඒක 45% 45ක වගේ ප්‍රමාණයකින් modulus of elasticity අඩු වෙනවා කියලා රිසර්චර්ස්ලා හොයාගෙන තියෙනවා. ඊළඟට shrinkage and creep ප්‍රසාරණය සහ සංකෝචනය වීම කොන්ක්‍රීට් වල මේ crushed recycled aggregate පාවිච්චි කරන වෙලාවේ ටිකක් high value එකක් විශාලාගයක් ගන්න බවයි රිසර්චර්ස්ලා හොයාගෙන තියෙන්නේ. ඒක සාමාන්‍යයෙන් 25ක් 35ක් අතර ප්‍රමාණයක් වැඩි කියලායි රිසර්චර්ස්ලා හොයාගෙන තියෙන්නේ. කොහොම නමුත් මේ සංසිද්ධිය වෙනස් කරන්න පුළුවන් වෙනස් මික්ස් ඩිසයින්ස් පාවිච්චි කිරීමෙන් සහ වෝටර් සිමෙන්ට් රේෂියෝ එක වෙනස් කිරීමෙන්. ඊළඟට කොන්ක්‍රීට් වල වැදගත් ගුණයක් වන workability එක වැඩ කිරීමේ හැකියාව. ඒ කියන්නේ ගලා යාමේ හැකියාව.
මේ workability කියන එක එකම ප්‍රමාණය පවත්වා ගන්න නම් රීසයිකල් ඇග්‍රිගේට් පාවිච්චි කරන අවස්ථාවේදී ටිකක් වැඩිපුර වතුර ප්‍රමාණයක් යූස් කරන්න, වෝටර් ප්‍රමාණයක් යූස් කරන්න වෙනවා කියලා තමයි රිසර්චර්ස්ලා හොයාගෙන තියෙන්නේ. මේකට හේතුව මේකේ water absorption capacity එක. ඒ කියන්නේ රීසයිකල් ඇග්‍රිගේට් වල වතුර උරා ගැනීම හැකියාව ටිකක් වැඩි natural aggregates වලට වඩා. ඒ නිසා වැඩිපුර ටිකක් වතුර යොදන්න වෙනවා එකම workability ප්‍රමාණයක් පවත්වා ගැනීම සඳහා. මේ water absorption capacity එක වැඩි නිසා මේ bulk density එකයි specific gravity එකයි ටිකක් අඩු වගේක තමයි තියෙන්නේ මේ recycle aggregate පාවිච්චි කරපු අවස්ථාවේදී. recycle aggregate යොදාගත්ත කොන්ක්‍රීට් ගැන අදට එපමණයි පවසන්නේ. තවත් වැදගත් දේ ඉදිරියට ඔබ තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, මේ වීඩියෝස් තවත් කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. නැවත මේ වගේම වැදගත් වීඩියෝ එකක් ඔබ හමු වෙනතුරු ඔබට සුබ දවසක්.